ඔයා අවුරුදු 20ට අඩු පාසල් යන ශිෂ්‍යයෙක් හරි ශිෂ්‍යාවක් හරිද? ටෙක්නොලොජි එකත් එක්ක ඉස්සරහට යන හෙට ලෝකේ පෙර ගමන්කරුවෙක් වෙන්න ඔයත් කැමතිද? රොබොටික්ස්, ප්‍රෝග්‍රෑමින්, ඔන්ට්‍රප්‍රිනර්ෂිප් වගේම ලීඩර්ෂිප් ස්කිල්ස් වලටත් බේස් එකක් හදාගෙන පාසල් ශිෂ්‍යයෙක් විදියට ඉතාමත් කලාතුරකින් අත්දකින්න ලැබෙන දේවල් බොහෝමයක් එක්ස්පීරියන්ස් කරන්නත් මොරටුව විශ්වවිද්‍යාලයේ IEEE ශිෂ්‍ය ශාඛාව විසින් සංවිධානය කරලා තියෙන මොරා ෆෝසයිට් තුන්වෙනි දිගහැරුමත් එක්ක ඔබත් අදම එකතු වෙන්න. මොකද්ද මේ මොරා ෆෝසයිට් කියලා කියන්නේ? මොරා ෆෝසයිට් කියලා කියන්නේ 3 days residential boot camp එකක්. ඒ කියන්නේ දවස් 3ක සම්පූර්ණයෙන්ම නොමිලේ පාසල් ශිෂ්‍ය ශිෂ්‍යාවන් සඳහාම පැවැත්වෙන නේවාසික වැඩමුළුවක්. ඉතින් කලින් කිව්වා වගේ මේ දවස් තුන ඇතුලේ ඔයාට රොබොටික්ස්, ප්‍රෝග්‍රෑමින් වගේම ඔන්ට්‍රප්‍රිනර්ෂිප් ගැනත් හොඳ නොලෙජ් එකක් ලබා දෙන්න අපි සූදානමින් ඉන්නවා. කොහොමද මේකට ජොයින් වෙන්නේ? මුලින්ම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහලා ඔයා රෙජිස්ටර් වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට ඔන්ලයින් සිලෙක්ෂන් ටෙස්ට් එකකට මුහුණ දෙන්න තියෙනවා. මේ ඔන්ලයින් සිලෙක්ෂන් ටෙස්ට් එකෙන් සමත් වුණොත් එහෙම ඔයාට මොරටුව විශ්වවිද්‍යාලයේ ෆිසිකලි පැවැත්වෙන ෆිසිකල් සිලෙක්ෂන් ටෙස්ට් එකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් එතනදී ඔයාට මොරටුව යුනිවර්සිටි එක ඇතුළට ඇවිල්ලා මොරටුව යුනිවර්සිටි එකේ දේවල් වෙන විදිය, ඒ වගේම යුනිවර්සිටි එක්ස්පීරියන්ස් එකක් ලබා ගන්නත් ඔයාට චාන්ස් එකක් හම්බ වෙනවා. සිලෙක්ෂන් ටෙස්ට් වලට මුහුණ දෙන්න අපිට මේ ෆීල්ඩ්ස් ගැන හොඳ නොලෙජ් එකක් තියෙන්න ඕනේ. ඉතින් ඔන්ලයින් ටෙස්ට් එක වගේම ෆිසිකල් සිලෙක්ෂන් ටෙස්ට් එකත් බේස් කරගෙන තියෙන්නේ ඔයාගේ IQ knowledge එක. ඉතින් කලින් ඔන්ට්‍රප්‍රිනර්ෂිප්, රොබොටික්ස් වගේම ප්‍රෝග්‍රෑමින් ගැනත් ඔයාට ලොකු දැනුමක් තිබුණේ නැති වුණාට ඔයාට පුළුවන් මේ ටෙස්ට් වලට මුහුණ දෙන්න. ඉතින් ෆිසිකල් එක්සෑම් එකට පස්සේ පැවැත්වෙන ක්‍රියේටිවිටි ටෙස්ට් එක ඒ වගේම කමිට්මන්ට් ටෙස්ට් එකටත් ඔයා ෆේස් කරාට පස්සේ ප්‍රයිම් කැටගරි එකෙන් 80 දෙනෙක් විදියටත් ස්පෙෂල් කැටගරි එකෙන් 20 දෙනෙක් විදියටත් ශිෂ්‍ය ශිෂ්‍යාවන් 100 දෙනෙක්ට මොරා ෆෝසයිට් රෙසිඩෙන්ෂියල් බූට් කැම්ප් එක්ස්පීරියන්ස් එක ලබා ගන්න අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මේ ස්පෙෂල් කැටගරි එකට අපි සිලෙක්ට් කරගන්න එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටීස් වගේම ස්පෝර්ට්ස් වගේ දේවල් වලින් ඉස්සරහට ගියපු නංගිලා මල්ලිලා. ඉතින් තවත් පරක් වෙන්නේ නැතුව අදම ඇප්ලයි කරන්න. Tomorrow Foresight, a step beyond tomorrow.